තෙරුවන් සරණයි. මම ඇඹිලිපිටියේ මෙත්තානන්ද හාමුදුරුවෝ. දැන් අපි කතා කරන්නේ it's hard to කියන යෙදුම ගැන. මේකේ භාවිතය බැලුවොත් යම් ක්‍රියාවක් කරන්නට අමාරුයයි. එහෙම නැත්නම් අපහසුයයි කියන්නට පාවිච්චි වෙනවා. මිනිස්සු තේරුම් ගන්න අමාරුයි. මිනිස්සු තේරුම් ගන්න එක අමාරුයි. ඒක කියන ක්‍රමය තමයි අපි අධ්‍යයනය කරන්නේ. දේශපාලකයන් විශ්වාස කරන්න අමාරුයි. විශ්වාස කරන එක අපහසුයි. හබරල දළු උයන්න අමාරුයි. උයන එක අපහසුයි. වගේ මෙන්න මේ වගේ සිංහලෙන් අර්ථයන් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියන එක තමයි අපි මෙතනදී අධ්‍යයනය කරන්නේ. මේකේ රටාව මෙන්න මෙහෙමයි දෙන්නේ. It's hard to කියන එක මුලින් දානවා. It is කියන එක මෙතන එකතු කරලා දාලා තියෙනවා it's කියලා. hard to අපහසුයි. to කියන එකට පස්සේ ක්‍රියාමූලයක් මෙතෙන්ට එන්න ඕනේ. ඒ කියන්නේ ක්‍රියාවක බිහිවුණු අවස්ථාව, පිරිසිදු බිහිවුණු අවස්ථාව කියලා අපි කියනවා. ඒක වචන කරලා නැහැ, ing ෆෝම් එක තියලා නැහැ, අතීත කරලා නැහැ. මේක බේස් ෆෝම් එක කියලා අපි කියනවා. ඊට පස්සේ ඉතිරියක් අවශ්‍ය නම් එකතු කරන්න පුළුවන් ගැළපෙන පරිදි. බලන්න පළවෙනි උදාහරණය. බබාලට කවන එක අමාරුයි. එහෙම නැතිනම් බබාලට කවන්න අමාරුයි. වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්නේ මෙන්න මෙහෙමයි. It's hard to feed babies. It's hard to. It is hard to කියන එක දැම්මා. ඊට පස්සේ ක්‍රියාමූලයක් දාලා තියෙනවා feed කියලා කවනවා පොවනවා කියන එකට. ඊට පස්සේ babies ළමයින්ට කියන අදහසට babies දාලා තියෙනවා. දැන් මේක ඉතිරිය හැටියටයි අරගෙන තියෙන්නේ. ඊළඟට හිස් බඩට වතුර බොන එක අමාරුයි. නැත්නම් හිස් බඩට වතුර බොන්න අමාරුයි. It's hard to drink water on an empty stomach. It's hard to drink කියලා ක්‍රියාමූලයක් තියෙනවා. water බොන්නේ මොනවාද? ඉතිරිය තියෙනවා. ඉතිරියේ තවත් කොටසක් තියෙනවා. on an empty stomach. ඊළඟට ඒක අමාරුයි කියලා විතරක් අවශ්‍ය නම් කියන්නත් පුළුවන්. it's hard කියලා දාලා තියෙනවා. right? ඒක අපි මෙතනදී ලොකුවට අවධානය යොමු කරන්නේ නැහැ. යම් ක්‍රියාවක් කරන්න අමාරුයි අපහසුයි කියලා කියන ක්‍රමය තමයි අපි අධ්‍යයනය කරන්නේ. මේ බව ප්‍රකාශ කරන තවත් ක්‍රම තියෙනවා. නමුත් අද අපි තෝරගන්නේ මේ ක්‍රමයේ පමණයි. අපි ඉදිරියට යන් ගිහිල්ලා වාක්‍ය තියෙන 10ක් හොඳේ සවන් දෙන්න. ඒ වගේම කියවන්න පුරුදු වෙන්න. ඊළඟට සිංහල තේරුම් පමණක් හම්බ වෙනවා. ඒ ටික ඉංග්‍රීසියට හරවන්න හනනගා. ඒ ලැබෙන වෙලාව තුල කියන්න අපහසු නම් ආයෙත් ඇවිල්ලා පුරුදු වෙලා කියන්න උත්සාහ කරන්න. සතියකින් නැවතත් උත්සාහ කරන්න. මාසෙකින් වගේ ආයෙත් මේවා ආවර්ජනය කරලා බලන්න. අපහසු නම් නැවතත් මේ විදිහට බලන්න. ඒ අතරේ මේ වගේ තවත් වාක්‍ය හදන්න උත්සාහ කරන්න මේ වාක්‍ය ක්‍රමය පාවිච්චි කළා. අවසානයේ අභ්‍යාසය තියෙනවා. ඒකත් පරිවර්තනය කරලා කමෙන්ට් කරන්න පුළුවන්. යන් අපි අභ්‍යාසයට. It's hard to explain. It's hard to leave you behind. It's hard to study Tamil. It's hard to forget the past. It's hard to predict. It's hard to teach someone. It's hard to understand what is happening. It's hard to change the system. It's hard to say what she will say. It's hard to understand what to do. It's hard to explain. It's hard to leave you behind. It's hard to study Tamil. It's hard to forget the past. It's hard to predict. It's hard to teach someone. It's hard to understand what is happening. It's hard to change the system. It's hard to say what she will say. It's hard to understand what to do. It's hard to explain. It's hard to leave you behind. It's hard to study Tamil. It's hard to forget the past. It's hard to predict. It's hard to teach someone. It's hard to understand what is happening. It's hard to change the system. It's hard to say what she will say. It's hard to understand what to do. It's hard to explain. It's hard to leave you behind. It's hard to study Tamil. It's hard to forget the past. It's hard to predict. It's hard to teach someone. It's hard to understand what is happening. It's hard to change the system. It's hard to say what she will say. It's hard to understand what to do.